ආ හරි. ඔන්න එන්නකෝ. අපිටත් පිස්සු යන්න. අපිටත් පිස්සු. ඔව්. ආ හරි. මෙතනින් ඉන්න. මෙතනින් ඉන්න. මෙතනින් ඉන්න. මෙතනින් ඉන්න. හරි. බලමු අපිට ඊළඟට කවුද එන්නේ කියලා. ඔව් රයිට්, විකට දූ තරගය මේ මොහොතේ ආරම්භ වී තිබෙනවා. ඉතින් සුන්දර තරග රටාවක් තිබෙනවා. අපි බලමු විකට දූ තරගය සුවිශේෂ තරගකරු රැසක් ඉන්නවා. මේ චන්දන අයියා නේද? ඉන්නවා පිටිපස්සේ. හරි. වයසට ගැලපෙන ඇඳුමක් ඇඳගෙන ඇවිල්ලා ඉන්නවා සුබ ගමනක් කරනවා වගේ. නම කියන්නේ ඉස්සෙල්ලා? සිත්තම්මා. සිත්තම්මා. ඔව්. ඉතින් මේක අතට අරගෙන කියන්න තියෙන දේ කියන්න මේ සුබ ගමනක් යන්නේ ඈ. දෙපැත්ත හැරෙන්න. දෙපැත්තට හැරෙන්න. අනේ මහත්තයා ඊයේ රෑ තමයි බැන්දේ. ආ හා ඇයි රෑ බැන්දේ? යාපනයේ ඉඳලා තමයි ආවේ. ඉතින් මිනිහා දාලා ගිහිල්ලා මහත්තයා දැන් හොයාගන්නට මම ආවා මහත්තයා. එයාගේ වාසනාව. නෑ මහත්තයා දැන් කොහොම හරි හොයාගන්න ඕන මහත්තයා. අපරාධේ මහත්තයා මං කන්නේ නෑ බොන්නේ නෑ මහත්තයා. දැන් මං හොයනවා මහත්තයා. බලන්න මේ හරි ඉන්නවද කියලා. බලන්න ඕන මහත්තයා මට මේ බලන්න මේ හරි ඉන්නවද කියලා. එනවා එනවා කිව්වා මහත්තයා. අපි දැක්කා බාර් එකේ ඉන්නවා. මහත්තයා. බාර් එකේ හිටියා. දැක්කේ නෑ මහත්තයා. බාර් එකේ. නෑ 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 නෑ. හිටියා හිටියා. එයා බොන්න බොන්න. නෑ මහත්තයා හොයනවා හොයනවා මහත්තයා නෑ දැන් මං ඊයේ රෑ ඉඳන් මහත්තයා යාපනයේ ඉඳලා එනවා මහත්තයා. හරි. දැන් චුට්ටක් මෙහාට එන්නකෝ. මහත්තයා. අපේ විනිශ්චය මණ්ඩල පොඩ්ඩක් බලන්න එපා. ඉතින් හැඩ වැඩ. ඈ ආ මල් පුපුරක් අරගෙන හොඳයි හොඳයි. අපි හොයමු. අපිත් එන්නම චුට්ටක් අතටලා ඉන්නකෝ දැන් එයි. ආ හරි. ඊළඟට කවුද ඉන්නේ? එච්චරද ඉන්නේ? බෝක්කු නැන්දා. මෙතෙන්ට එන්න. ආ නම කියන්න ඉස්සරලා නම කියා. මං රත්නපාල. ආ පේනවා පේනවා. රත්නයක් බව පේනවා හොඳයි. කවුද ඔයා? ආ අපි අයින් වෙනවා. මම ඉතින් එක්කෙනෙක් තමයි ඉන්නේ. නැන්දා මෙතෙන් අයින් අර අතන අර පැත්තට. මං සෝමපාල. කොහොමද ඉතින්? හොඳයි හොඳයි. ඉඳගනින්ම කාලක් ගහන්න බඩු ගෙනාවා. වැඩේ හොඳයි නේද? ඈ? බොනවා නම් බොමු. බෑ කාලක් ඉඳ බෑ. කාලක් මදි. ඕක මදි ඕක මදි ඕක මදි. බොයි. ඉගුරානද? වැඩක් නෑ කියන්නේ කාලක් බින මොනව කරන්නද? ගෑවෙන්නත් මදි. මෙව්ව තමා මරු. හරි. එහෙනම් මෙතෙන්ට එමුකෝ එමු. මෙතෙන්ට එමු. හරි. ඕක හිඟුරානද? ඊළඟට කවුද එන්නේ? ඉන්නවා මහත්තයෝ. ආ බයිට් වෙලා. මම හරි පොඩ්ඩක් ඉන්න. මහත්තයා ඊට ළඟ හායි හායි. නැන්දා. නැන්දා. නැන්දා ටිකක් මේ පැත්තට එන්නකෝ. පුතා බබා. හැඩකාර කාන්තාවක්. හැඩ වැඩ පිළි කාන්තාවක්. හොඳ වෙලාවට මහත්තයා දාලා ගිහින් පේනව නැත්තම්. කොහෙද යන්නේ? බබා බබා මේ පැත්තට. කොහෙද යන්නේ? බොම් බොම් දීලා යන්න ඕන. යනකොට දීලා. ඔව් ඔව් ඔව්. බලන්න කියලා හිතුණානේ. බලමු බලමු. මේ දැන් එතකොට මේ මොනවද මල්ලේ දැන් මල්ලි දින එක එක දේවල්. ආ හා මේ මේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා එක්කෙනෙකුට පොඩි උපදේශයක් දෙන්න මේ මනමාලයා පැනලා ගිහිල්ලා ඒක හොඳයි නේ කියේ නැත්තම්. ඇත්තටම හොඳයි වගේ. ඉතින් පොඩි සින්දුවක් වද්දි මොකද අපිට ඩාන්ස් එකක් දාන්නේ. ආ දාන්න. ඒ පොඩි සොහන් ඉල්ලම් දෙන්නකෝ. අනේ උඹ ගැටි. නටනවද? ඔව් අනේ පොඩි ඩාන්ස් එකක් අපිට දාන්න පුළුවන් නේ. හරි ඩාන්ස් එක. මේ බලන්න පොඩි ඩාන්ස් දාන්න බාස් එක තමයි දාලා තියෙන්නේ අප්පා. අයියෝ යා හිනා වෙනවද අප්පා මොකද ඉන්නේ? බොලිවුඩ් පරාදයින් අප්පා. එහෙම තමයි අප්පා මේ බලන්න යක්ලා අයියෝ පොඩි සොහන් දෙන්න. චුට්ටක් නටමුද? චුට්ටක් නටමුද? ඔය මොකද්ද? ඔය මොකද්ද? නටමු නටලා ආ. නටමු. DJ Ronnie in the mix. ඒ වැඩේ හරියන්නේ නෑ නවත්තමු. එන්න පොට හරියන්නේ නෑ. එන්න පොට හරියන්නේ නෑ. හරි හරි. දැන් ඔක පොඩක් තියාගන්න හවස් වෙනකන් ඔය පන්සලේ. චුට්ටක් එන්න දැන් කට්ටියම එන්න. හරි. දැන් ආපු පිළිවෙලට මෙතන හිට ගන්නකො ඉස්සලම කවුද ආවේ? ඉස්සලම කවුද මෙතෙන්ට ආවේ? මෙතෙන්ට එන්න මෙතෙන්ට එන්න මෙතෙන්ට මෙතෙන්ට. මම ළඟට මෙහාට. මෙහෙට. ඉස්සලාම ආපු කෙනා මෙතන හිට ගන්න. ඊළඟ එක්කෙනා මෙතන හිට ගන්න. දෙවෙනියට ආපු කෙනා මෙතන හිට ගන්න. වත් යන්න අතන. තුන්වෙනිට ආපු කෙනා මෙතන හිට ගන්න. තුන්වෙනි මෙතන හතරවෙනියා මෙතෙන්ට එන්න. තුන්වෙනිය අතෙන්ට යන්න තුන්වෙනිය. ආවු මේ ආ පිළිවෙල මොකද නම ලියාගෙන තුන්වෙනි පිළිවෙලට ඒක. මෙතනට එන්න. ආවු පිළිවෙල හරි නේද? හරි ඔන්න සුෂමන් නම කියන්න කාපහු. ආ කපුරු මැණික එක ඊට පස්සේ සෙප්තැම්බර් 2ට අයින් දතුරට නම කිව්වේ නෑ. නමක් ඕනේ නෑ. ඈ නමක් ගමක් නැති කෙනා. ඔහොම වෙන්නේ එහෙමයි. හරි. හොඳයි විනිශ්චය මණ්ඩලය දැන් සූදානම්. මේක තරගයක් විනෝදයි.